නමෝ බුද්ධාය සමගින් සුපින්බර සුභම සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරනවා අද දවසේදී දෙල්ලස ටීවී සදාම් වන්දනාවත් එක්ක එකතු වෙලා ඉන්න විදේශගත වගේම ලාංකික ඔබට බෞද්ධ සිත් සතන් වලට පින් පුරවන වැඩසටහනක් තමයි දෙල්ලස ටීවී සදාම් වන්දනාව කියලා කියන්නේ ඒ නිසා වෙනම මේ වෙද්දී රටවිරු සමාජික සමාජිකවන් බොහෝ පිරිසක් වගේම ලංකාවේ ඉඳන් බොහෝ පිරිසක් අපිත් එක්ක එකතු වෙනවා දෙල්ලස ටීවී සදාම් වන්දනාවෙන් ඔවුන්ගේ දායකත්වය ලබා දෙන උදෑසන බුද්ධ වන්දනාවට අද මාර්තු මාසේ 19 වෙනිදා තමයි උදෑසන බුද්ධ වන්දනාව අපි ඔබට තිරින කරන්නේ. අද මේ බුද්ධ වන්දනාවට අපිත් එක්කත්වල් බැඳගන්නව ප්‍රධාන දායකත්වය ලබා දෙමින් මනෝරි මෙන්ඩිස් මහත්මිය ඕස්ට්‍රේලියාවේ සිට අදට යෙදෙන දිනීෂා මෙන්ඩිස් දිනියගේ වගේම චතුර මෙන්ඩිස් පුතා යන දෙපළගේ උපන්දිනය වෙනුවෙන් ඔවුන්ට ආශිර්වාද ප්‍රාර්ථනා කළ වගේම පවුලේ අයට නිදුක් නිරෝගී භාවය ප්‍රාර්ථනා කළ තමයි මනෝරි මෙන්ඩිස් මහත්මිය අද මේ බැතිබර දායකත්වය ලබා දෙන්නේ උදෑසන බුද්ධ වන්දනාවට. ඉතින් එතුමියගේ බැතිබර දායකත්වයේ සමගින් අවසරයි පූජ්‍ය උසැල්ලේ රතනජෝති ස්වාමීන් වහන්සේට මෙතෙන් සිට වෙල්ලස ටීවී සදාම් වන්දනා උදෑසන බුද්ධ වන්දනාව ඔබට ගෙන එන්නට. සදාකාලික සුවය සදනා කාරුණික සම්බුදු රජානනි නිවාහම දුක් තැවුල් තිලෝවේ අමා සැපදුන් මුනි රජානනි කාරුණික අසරණ සතුන් වෙත ලෝක ගුරු සම්බුදු රජානනි අපට බුදු ගුණ කියා පාවැඳ පුදන්නට අවසර ස්වාමිනි පිරුණු මුදිතා ගුණය රැඳුනා පූජනීයයි බුදුලයේ අහස් කුස ඕෂති තරුවකි ගලන කැන් මී පිටතියේ එදා වසවතු පලාගිය හැටි මතක් වෙයි සමිඳුට පුදමි වන පස මලින් සිරිපා අවසරයි සම්බුදු පියේ විරාති වීර ත්‍රෛලෝක්‍ය සකල ලෝක නන්දනා බ්‍රහ්මාදී බ්‍රහ්ම දේවාදී දේව ලෝකාග්‍ර පාද වන්දනා කුරවික නාද බ්‍රහ්ම ස්වරෙන්
පහදාදම් හැමවාරේ සංසාර දුක්ඛ නියෝතිලෝ තිලක ගුණ තියාකරේ සත්වරණ රාස්මි ප්‍රභාතයෙන් දිදුලා දුක පහ කෙරේ මම වඳිමි බැතින් සාදු සාදු සම්බෝධ ගුණ සාගරේ මේරු ගිරම්බර සාදිස සද්ධර්ම මකුට රංජනා ධර්මාදිරාජ සුවසුබල ඒකාග්‍රසිති නිවන්දනා ස්වාක්කාත ගුණෙන් දිදුල අමානිවන් දුන්නියා අප්‍රමාණ ජනිහදට සතුටු තුටක් උනිදායා සංසාර දුක්ක ගෙවාදමන මාර්ගයම සොය සොයා මම වන්දිමි දහම් සාගරයම දැතම නලලෙහි තියා සන්තාන දීප පුඤ්ඤවන්ත මනුහර ශ්‍රීනි සෝභනා සංඝාදිරාජ සුපටිපන්න පුඤ්ඤාග්‍රසිති නිවන්දනා සංසාර ගමන නවත්වන්න දහමට ඇති අවසරේ කල්යාණ මිත්‍ර දහම් සුවඳ සිව් දෙසටම පහ කෙරේ සුපටිපන්න ගුණ භූෂිත ධර්මින් කහ චීවරේ මම වන්දිමි බැතින් සංගරුවනට දොහොත් තබා හැමවරේ සම්මා බුදු ගුණ සිහියට ගන්නේ
කඳ දුරුවන්නේ පෙම්මාදර සිතු විලි ඇතිවන්නේ සම්මා සම්බුදු පිහිට ලබන්නේ නිම කරලන්නට සසරෙහි යෝගේ මග පෙන්වුවා බුදු හිමි මාගේ බිමට වැටෙන මේ බෝපත් වාගේ සිත තුල දුක් දුරු වේවා අපල විපත් ඇතිනම් දුරුවන්නේ සනසුම සහනය නිතිලන් වන්නේ සෙලවෙන ලාදලු පත් සෙවනේ සුවයගෙනේවා ලොතුරු නිවනේ සවනක් ගන රැස් ලොවට විහිදුවා ලොව සැනසුපාර හිතකාමි ගුණදම් පලදා කෙලෙසුන් පරදා සතට මවාපෑ ජය බූමි භව කතරට හාවු හරණයේ සලසන දෙව්බඹ මිනිසුන් අනුගාමි සම්මා සම්බුදු සමිඳු සරණ යාමි බුද්ධං සරණං ගච්ඡාමි හදවත දෙසාවන සුවපත් කරමි සනසන මුදු බාස රසකාමි පින පව වටහා නිවන් දකින තුරු සිතුවිලි මතු කර කර දැහැමි දිව මතුරක් සේ මුව මුව මිමිනෙන
තිලව පුරා සත අනුගාමි සම්මා සම්බුදු දහම සරණ යමි ධම්මං සරණං ගච්ඡාමි අරියට මග බුදු දසුණ හැඳිනගෙන කරමින් බුදු හිමි අනුගාමි කහවත පුරවා දහම් මෙහිවරි යෙදෙමින් බුදු සසුනි දැහැමි චිරජීවනයට දිවර උරදෙන බැති හැඟුමින් පාර හිතකාමි පින්බර මහා සංග රුවන සරණ යමි සංඝං සරණං ගච්ඡාමි නිම්මානුමැති දරුසිනිහස දුන්නාට නම්මා උපුලි තබමින් කිරිපෙව්වාට සම්මා හැඟුම් පාමින් අප රැක්කාට නම්මා දොහොත් නමදිමු අපේ අම්මාට නම්මා දොහොත් නමදිමු අපේ අම්මාට පාතුල් පවා සිඹ සිඹ අප රැකගත්තේ අම්මා නිතින් බැහැර යන්න නොදී ළඟම සිටිය අම්මා සිතින් පවා අපේ අහපත පැතුවේ අපේ අම්මා ඉතින් නිතර වඳිමු ගෙදර බුදුන් ලෙසට අම්මා හරි ආදරෙන් සිඹ සිඹ අප රැක්කාට හැම උව දුරින්
අප බේරාගත් තාට ජීවත් වෙන්න වෙර වීරිය දුන්නාට නමදිමු ආදරෙන් අපි අපේ තාත්තට නමදිමු ආදරෙන් අපි අපේ තාත්තට හරි වැරැද්ද පෙන්වාදුන් ආදර බාර පියා හිස අතගා ආසිරිපිදු දෙවිඳු අපේ පියා ජීවිතයට ජීවය දුන් හුස්ම පොදයි පියා සාදු සාදු වන්දිමු වන්දිමු ආදර බාර පියා අනද සමිඳුගේ සරණි බලයෙන් මතක අවදිව සිත තිදැති ගණ දෙවි බලය ලැබුමෙන් අදිටනින් ජය පැන් ලැබේවා පතල දළදා සමිඳු සරණින් සිහිනුවන වැඩි දියුණු වේවා ඉගෙන ගන්නට දූපුතුන් අට ඉහළ දැනුමක් ළඟාවේවා බොහෝ දුක් කම් කටළු දුරු වී යහපතම සැම දෙනට වේවා සිතේ ඇති කරදරද බාධා දුරුව සහනය ළඟාවේවා අපල දුරින් දුරු වී නිරෝගී සුව උදා වේවා කරන රැකියාවන් ද කරනට සිතේ ධෛර්යය තව
ලැබේවා කෝටි තිස් තුන් ගණන් විසෙනා දිව්‍ය විමනේ පිහිට වේවා සතුරු බාධක සියලු අනවින තුනුරුවන් ගුණයෙන් මැකේවා ඔබේ දිවියේ කරැති පින් කන්ද ඔබට සැමදින පිහිට වේවා විදේශගත පින්වතුනි ඔබ හට ආයුරක් සබොහෝවිවා සක්වලිවාට පැතිර පවතින උතුම් බුදු බල පුබුදු වේවා මිහිතලේ සිව් කොනේ සිටිනා සැමගේ පින් බල අවදි වේවා නිතර ඇසෙනා රතන සුතුරේ අනුහසින් සැම නිදුක් වේවා වසංගත රෝගයන් දුරු වී සැමට සහනය උදා වේවා තුනුරුවන්ගේ අනන්ත මහා ගුණ බලයෙන් ඔබ සැමගේ සියලු යහපත් පැතුමන් සමෘද්ධමත් වේවා. අද දින ඔබ කරන සියලු යහපත් කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා. ඔබට තෙරුවන් සරණයි. සියලු දෙවි රැකවරණයි. ඒ ආකාරයෙන් මාර්තු මාසයේ 19 වෙනිදා අද උදෑසන බුද්ධ වන්දනාව ඔබ වෙත ගෙනාවේ පූජ්‍ය උසැල්ලේ රතනජෝති ස්වාමීන් වහන්සේ නමස්කාර පූරක ස්තුති උන්වහන්සේට පුද කරන ගමන් අද මේ බුද්ධ වන්දනාවට ප්‍රධාන දායකත්වයේ අපිට ලබා දුන්නේ ඕස්ට්‍රේලියාවේ ජීවත් වන මනෝරි මෙන්ඩිස් මහත්මිය. මේ බෝධි පූජාවට දායකත්වය ලබා දීමේ බලමහිමෙන් ඔබතුමියගේ සියලුම කටයුතු යහපත් ආකාරයෙන්ම ඉෂ්ට සිද්ධ වේවා කියන ප්‍රාර්ථනාවෙන් අපි අදට සමුගන්නව යලිත් සවස හමු වෙමු වෙලස ටීවී සදහම් වන්දනාව තුළින් සමුගන්න වෙලාවේ ප්‍රාර්ථනාවේ ඔබ සියලුම දිනාටම තෙරුවන් සරණයි.